ලිපුවා. තමත සුබ දවසක් වේවා. මගේ පුංචි පාසල පුංචි අපේ ආනනේ පිළිගිනි වැර කියලා ගලුතෙල ජිනරයින් වහන්සේ නමස්කාර කර පිළිගන්නාට දැන් මාමලා හදන දෙමාපියන් වැඩිහිටි ඔබ සියලු දෙනා මා ඉතා ගරුවෙන් පිළිගන්නවා. අද අපි සූදානම් වන්නේ වසර දෙකක් අපේ පුංචි පාසලේ ඉගුරු ලබා විසිනමයයි. පුංචි අපේ ගස්දම් නැනීමට පැමිණි ඔබ සියලු දෙනා ඉතා ගරුවෙන් පිළිගන්නවා. ස්තුතියි. ඔබට පිටත්ම එලන්ද මුතු.